Have a nice day all of you. ඉතින් සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් මම ආවා තාමත්ම වටිනා ඉංග්‍රීසි ග්‍රැමර් පාඩමක් අරගෙන. අද මම ඔයාලට අරගෙන එන්නේ මෙන්න මේ දෝසා කියන එක පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන. එතකොට මේ පාඩම අපි පහුගිය ග්‍රැමර් පාඩම් එක්ක සම්බන්ධතාවක් තියෙන ග්‍රැමර් පාඩමක් තමයි අද ඔයාලා හමුවට මම අරගෙන එන්න හදන්නේ. ඉතින් අද මම ඔයාලට හමුවට අරගෙන එන්න හදන්නේ මේ දෝසා. එතකොට මම මේ දෝසා කියන පාඩම පාවිච්චි කරන්න ඉස්සෙල්ලා මම චූටි මතක් කිරීමක් කරන්න පහුගිය වීඩියෝත් එක්ක. මම පහුගිය වීඩියෝස් වලදී ඔයාලට කියලා දුන්නා this is කියන මාතෘකාව පාවිච්චි කරන විදිය. ඒ වගේම these are මාතෘකාව පාවිච්චි කරන විදිය. ඒ වගේම that is කියන මාතෘකාව පාවිච්චි කරන විදියත් මම ඔයාලට පහුගිය වීඩියෝස් වලදී කියලා දුන්නා. එතකොට වීඩියෝස් ටික බලලා මේ පාඩම අධ්‍යයනය කරා නම් මම හිතනවා ලොකු සාර්ථක ප්‍රතිඵලයක් ගන්න පුළුවන් වෙයි කියලා. එතකොට මම පහුගිය ග්‍රැමර් පාඩමකදී ඔයාලට කියලා දෙනවා that is කියන එක. මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ ටිකක් අපිට ඇසට ඈතින් තියෙන මොනවා හරි එක දෙයක් පෙන්නලා අර තියෙන්නේ එහෙමත් නැත්නම් අර ඉන්නේ කියන අදහස ගන්නෙ කොහොමද කියන එක. එතකොට අද මම කියලා දෙන්න හදන්නේ ඒකේ plural form එක. ඉතින් මම පාඩමට එන්නම් බලමු. ඔයාලට පේනවා ඇති මේ දෝස් කියලා වචනයක් මම දාලා තියෙනවා. මොකද මේ දෝස් වල සිංහල තුරුම අපිට දෝස් කියන එකට සිංහල තුරුම විතර ගන්න පුළුවන් අරවා. එහෙම නැත්නම් අර කියන අදහස. මොකද අරවා එහෙම නැත්නම් අර කියන අදහස. ඉතින් මම ඔයාලට ඒකේ අනුමාත්‍රිකාවක් විදියට පෙන්නනවා දෝස් ආ කියලා. ඒකේ සිංහල තුරුම අර තියෙන්නේ එහෙම නැත්නම් අර ඉන්නේ. බලමු. එතකොට මේ දෝසා කියන මාතෘකාව පාවිච්චි කරන්නේ මොන වගේ අදහස් ප්‍රකාශ කරන්නද? ඇසට ඈතින් තියෙන යම් එකකට වඩා වැඩි දෙයක් අර තියෙන්නේ එහෙමත් නැත්නම් වැඩි දෙනෙක් අර ඉන්නේ යනුවෙන් ප්‍රකාශ කරන්න. අපි නැවතත් අවබෝධ කරගමු. මොකටද මේ දෝසා කියන මාතෘකාව පාවිච්චි කරන්නේ? දෝසා කියන මාතෘකාව පාවිච්චි කරන්නේ යම් එකකට වඩා වැඩි දෙයක් අර තියෙන්නේ එහෙමත් නැත්නම් වැඩි දෙනෙක් අර ඉන්නේ කියලා ප්‍රකාශ කරන්න. මම ඔයාලට ඊළඟට තිරේ මේක කොටස් 4කට පෙන්눔 කරනවා. බලමු. මේ මාතෘකා 4ක් ඔයාලට දිස් වෙනවා. මොකද පළවෙනි මාතෘකාව those are. දෙවෙනි මාතෘකාව විතර මම ගන්නවා those are not. එහෙමත් නැත්නම් those aren't කියලා. ඒ කියන්නේ those are not කියන එක කෙටි කරාට පස්සේ අපිට those aren't කියලා ගන්න පුළුවන්. ඊළඟට තුන්වෙනි මාතෘකාව විතර මම ගන්නවා are those කියන එක. are those කියන එක. ඊට පස්සේ හතරවෙනි මාතෘකාව විතර මම ගන්නවා are those not. එහෙමත් නැත්නම් aren't those කියලා. බලමු මාතෘකා 4 යටතේ කොහොමද වාක්‍ය රටා ගොඩනගන්නේ කියලා. පළවෙනි මාතෘකාව දෝසා. මේ දෝසා කියන එක පාවිච්චි කරන්නේ යම් එකකට වඩා වැඩි දෙයක් අර තියෙන්නේ එහෙමත් නැත්නම් වැඩි දෙනෙක් අර ඉන්නේ කියලා ප්‍රකාශ කරන්න. අපි බලමු. දැන් මං කියනවා අර ඉන්නේ මගේ යාළුවෝ. කොහොමද අපි කියන්නේ? Those are my friends. අපි අර ඉන්නේ කිව්වා කියලා that is my friends කියලා එහෙම use කරන්න යන්න එපා. මොකද එක දෙයක් අර තින්නෝ අර ඉන්නේ කියන that is පාවිච්චි කරාට එකකට වඩා වැඩි දෙයක් අර තින්නෝ අර ඉන්නේ නම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ those are කියන එක. එහෙනම් කොහොමද අර ඉන්නේ මගේ යාළුවෝ නම් මම කියනවා those are my friends. මට අවශ්‍ය වෙනවා ඒ වාක්‍යෙම නැත් යන අර්ථයෙන් කියන්න. අර ඉන්නේ මගේ යාළුවෝ නෙවෙයි කියලා. එතකොට කොහොමද කියන්නේ? මම කියනවා those are not my friends. එහෙමත් නැත්නම් කෙටියෙන් කියන්න පුළුවන් those aren't my friends කියලා. මම ඊළඟට තුන්වෙනි මාතෘකාව පාවිච්චි කරන්නේ ප්‍රශ්නයක් අහන්න. දැන් මම මගේම ප්‍රශ්න අහන්නේ නැහැනේ අර ඉන්නේ මගේ යාළුවෝද කියලා. මම අහනවා අර ඉන්නේ ඔයාගේ යාළුවෝද කියලා. කොහොමද අපි ප්‍රශ්නයක් අහන්නේ? අපි ප්‍රශ්නයක් අහනවා are those your friends කියලා. කොහොමද are those your friends? කෙනෙක් අහනවා නැත් යන අර්ථයෙන් ප්‍රශ්නයක්. අර ඉන්නේ ඔයාගේ යාළුවෝ නෙවෙයිද කියලා. කොහොමද ප්‍රශ්නේ අහන්නේ? අපි අහනවා are those not your friends? එහෙම නැත්නම් කෙටියෙන් අපිට අහන්න පුළුවන් aren't those your friends කියලා. අපි හිතමු කෙනෙක් ඔයාගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් are those your friends කියලා ඔයා කොහොමද ඒකට උත්තරයක් දෙන්නේ? හොඳට මතක තියාගන්න. තුන්වෙනි එකෙන් ප්‍රශ්නයක් ඇහුවොත් අපි ඔව් නම් පළවෙනි එකට yes දාලා අපිට උත්තරය දෙන්න පුළුවන්. දැන් එයා ඔයාගෙන් ඇහුවොත් එම are those your friends කියලා ඔයාට උත්තර දෙන්න පුළුවන්. yes those are my friends. එහෙම නැත්නම් no those aren't my friends කියලා. ඔයාට උනා කෙටියෙන් උත්තර දෙන්න පුළුවන් yes those are. එහෙම නැත්නම් no those aren't කියලා. බලමු. මම කියනවා අර තියෙන්නේ කතා පොත්. කොහොමද කියන්නේ අපි අර තියෙන්නේ කතා පොත් නම් අපිට කියන්න පුළුවන් අර තියෙන්නේ කතා පොත් කියන එක those are story books. මම කියනවා අර තියෙන්නේ කතා පොත් නෙවෙයි. අපි කියනවා those are not story books. එහෙම නැත්නම් කෙටියෙන් කියන බලන්න those aren't story books.
කෙනෙක් ප්‍රශ්නයක් අහනවා අර තියෙන්නේ කතා පොද්ද කියලා. කොහොමද අහන්නේ ප්‍රශ්නය? අපි පාවිච්චි කරන තුන්වෙනි මාතෘකාව. ප්‍රශ්නයක් හදනකොට ආ කියන පදය මුලට එනවා. අපි ප්‍රශ්නය අහනවා අර තියෙන්නේ කතා පොද්ද කියන එක are those story books කියලා. එතකොට කොහොමද අපි නැති අනාර්ථ ප්‍රශ්නයක් අහන්නේ? අර තියෙන්නේ කතා පොත් නෙවෙයිද කියලා. අපිට ප්‍රශ්න අහන්න පුළුවන් are those not story books? එහෙම නැත්නම් කෙටියෙන් අහන්න පුළුවන් aren't those story books කියලා. දැන් ඔයාගෙන් කවුරු හරි වුවොත් එම are those story books කියලා කොහොමද ඒකට උත්තරයක් දෙන්නේ? අපි ඔව් නම් පළවෙනි එකට yes දාලා කියනවා yes those are story books. එහෙමත් නැත්නම් නැත්නම් අනාර්ථය පිළිතුරක් දෙන්න දෙවෙනි එකට no දාලා අපිට කියන්න පුළුවන් no those are not story books. එහෙමත් නැත්නම් no those aren't story books කියලා. අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරු. කොහොමද කියන්නේ? those are the doctors in Matra hospital. කොහොමද කියන්නේ අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරු? those are the doctors in Matra hospital. අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරු නෙවෙයි නම් අපි කියනවා those are not the doctors in Matra hospital. එහෙම නැත්නම් කෙටියෙන් කියන්න පුළුවන් those aren't the doctors in Matra hospital. කෙනෙක් අහනවා අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරුද? කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? are those the doctors in Matra hospital? are those the doctors in Matra hospital? අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරු නෙවෙයිද නම් are those not the doctors in Matra hospital? එහෙම නැත්නම් කෙටියෙන් අහන්න පුළුවන් aren't those the doctors in Matra hospital? ඔයාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් ඇහුවොත් එම are those the doctors in Matra hospital කියලා ඔයා කොහොමද උත්තර දෙන්නේ? අපි උත්තර දෙනවා yes those are the doctors in Matra hospital. එහෙම නැත්නම් no those aren't the doctors in Matra hospital. ඒටි පිළිතුරක් විදිහට දෙන්න පුළුවන් yes those are. එහෙමත් නැත්නම් no those aren't. එහෙනම් හොඳට මතක තියාගන්න. අන්න ඒ වගේ තුන්වෙනි එකෙන් ප්‍රශ්නයක් ඇහුවොත් ඒකෙම පළවෙනි එකට yes දාලා ඔව් කියන උත්තරය දෙනවා. දෙවෙනි එකට no දාලා නෑ කියන උත්තරය ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් අපි ඔයාලට කියනවා මෙන්න මේ ආකාරයට දෝසා කියන එක පාවිච්චි කරන විදිය ඔයාලට කොටස් හතරකට ඒ කියන්නේ දෝසාවල ඇට යන අර්ථය, නැට යන අර්ථය, ඇට යන අර්ථයෙන් ප්‍රශ්නයක් අහන විදිය, නැට යන අර්ථයෙන් ප්‍රශ්නයක් අහන විදියට මේ විදියට ආකාර පෙළගස්වලා ප්‍රැක්ටිස් කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක සම්බන්ධව යම් ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ මේ grammar parts වල this is කෙනක පාවිච්චි කරන විදිය, these are කෙනක පාවිච්චි කරන විදිය, that is කෙනක පාවිච්චි කරන විදියත් අධ්‍යයනය කරලා මේ වීඩියෝ එක බැලුවා නම් මම හිතනවා ලොකු අදහසක් ඔයාලට ගන්න පුළුවන් කියලා. එහෙනම් අදම ඔයාලට කියලා දුන්නේ යම් එකකට වඩා වැඩි දෙයක් අර තියෙන්නේ. එහෙම නැත්නම් වැඩි දෙනෙක් අර ඉන්නේ කියලා ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. ඒකේ කොටස් හතරක් මම ඔයාලට කියලා දුන්නා. ඒ කියන්නේ affirmative, ඒ කියන්නේ ඇත්ත යනාර්ථය, negative, ඒ කියන්නේ ඇත්ත යනාර්ථය, affirmative question, ඇත්ත යනාර්ථය ප්‍රශ්නේ, ඒ වගේම negative question කියලා කියන්නේ නැත්නම් අනාර්ථ ප්‍රශ්නේ. එතකොට ඔයාට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා මේ විදියට තව උදාහරණ අරගෙන පුළුවන් තරම් දුරට ප්‍රැක්ටිස් කරන්න. මොකද ප්‍රැක්ටිස් වෙන තරමට තමයි අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඔයාලට මේ YouTube channel එක හරහා අරගෙන්නේ self practical spoken English method එකක්. ඒ කියන්නේ ඔයාලට තනියම ඉංග්‍රීසි කතා කරන ක්‍රමයක් තමයි අපි ඔයාලට මේ channel එක හරහා කියලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ මම කියලා දුන්න ආකාරයට විවිධ උදාහරණ පාවිච්චි කරලා තව ගොඩාක් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරන්න. ඉතින් අපි ඔයාලට ඉදිරියේදීත් මේ වගේ වටිනා වීඩියෝ අරගෙන එනවා. ඒක නිසා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා ඒ වගේම ඔයාලා මේ පාඩමින් යමක් ඉගෙන ගත්තා නම් ඔයාලට පුළුවන් පහත තියෙන comment එකට ගිහලා මේ ආකාරයට English වාක්‍යයක් type කරන්න. මොකද එහෙම කරනකොට තව ගොඩාක් අය ඒ වාක්‍ය දිහා බලලා තව දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට තව ඉදිරියේදී තාමත් වටිනා වීඩියෝ එකක් අරගෙන එනතුරු අදට මම ඔයාලගේ පාඩම අවසන් කරනවා. Hope to meet again all of you with a new video. I'm Suranga Senanayaka from SSEA.